ආයුබෝවන් මම වගොඩු විශේෂඥ වෛද්‍ය සංජය හේයන්තොඩුව. අද අපි සමස්ත ලංකා වගොඩු රෝගීන්ගේ සංගමේ YouTube channel එක හරහා සාකච්ඡාවට භාජනය කරන්නේ nephrotic syndrome හෙවත් මුත්‍රා සමග ප්‍රෝටීන පිටවන රෝගී තත්ත්වය පිළිබඳවයි. මෙහිදී එහි අර්ථ දැක්වීම ඒ වගේම රෝගී තත්ත්වයට හේතු වන හේතු සාධක, රෝග විනිශ්චය සහ ප්‍රතිකාර ක්‍රම ගැන අපි සාකච්ඡාවට බඳුන් කරනවා. එහි අර්ථ දැක්වීම nephrotic syndrome ඕනම සින්ඩ්‍රෝමයක් කියන්නේ රෝග ලක්ෂණ ගණනාවක එකතුවක්. එවිට nephrotic syndrome අපි අර්ථ දක්වන්න කරුණු තුනක් සමන්විත වෙනවා. ඒ අර්ථ දැක්වීමේ nephrotic syndromeෙහි අපි කියනවා මුත්‍රා සමග ප්‍රෝටීන පිටවීම දකින්නට ලැබෙනවා. ඒ වගේම ඉදිමුම දකින්නට ලැබෙනවා. ඒ වගේම රුධිරයේ ඇල්බියුමින් ප්‍රමාණය රුධිරයේ ප්ලාස්මා තරලයේ ඇල්බියුමින් ප්‍රමාණය අඩුවීම දකින්නට ලැබෙනවා. ඒ මොකද මුත්‍රා සමග ප්‍රෝටීන අධික ලෙස මෙම රෝගී තත්ත්වයේදී පිටවෙන නිසා. විශේෂයෙන්ම ප්‍රෝටීන පිටවීම මෙම අර්ථ දැක්වීමට අනුව පැය 24ක කාලයක තුල මුත්‍රා එකතුවක් සිදු කළහොත් එහිදී ග්‍රෑම් 3.5කට වඩා වැඩි ප්‍රමාණයක් මුත්‍රා පිටවීම තිබිය යුතුයි මෙම සින්ඩ්‍රෝමයේ එක් අංග ලක්ෂණයක් ලෙස. ඊට අමතරව ඉදිමුම එහෙම නැත්නම් ඉදීම ඒ කියන්නේ මුහුණ අතපය ඉදිමුම දකින්නට ලැබිය යුතුයි. ඊට අමතරව රුධිරයේ එහෙම නැත්නම් ප්ලාස්මාවේ ඇල්බියුමින් ප්‍රමාණය ග්‍රෑම් 3කට වඩා ඩෙසිලීටරයට ග්‍රෑම් 3කට වඩා අඩු මට්ටමේ තිබිය යුතුයි. ඉතින් මේ ලක්ෂණ තුන ප්‍රෝටීන පිටවීම, ඉදිමීම සහ රුධිර ප්ලාස්මාවේ ඇල්බියුමින් ග්‍රෑම් 3ට වඩා අඩුවෙන් දැක්නට ලැබීම යන කරුණු තුන තිබුණහොත් ඔබට මේ nephrotic syndrome කියන රෝගී තත්ත්වයේහි රෝග විනිශ්චයකට එළඹෙන්නට පුළුවන්. ඊට අමතරව මෙම nephrotic syndrome තුළ ඔබට දකින්නට පුළුවන් වෙනවා බොහෝ අවස්ථාවල මේ රුධිරයේ කොලෙස්ටරෝල් ප්‍රමාණය ඉතා අධික මට්ටමක පැවතීම. නමුත් එය අත්‍යවශ්‍යයෙන්ම තිබිය යුතු කාරණයක් නොවේ. ඒ වගේම ඔබට තවත් අංග ලක්ෂණයක් දකින්නට පුළුවන් සමහර අවස්ථාවල කලාතුරකින් ඒ තමයි ඔබගේ සිරුරේ තිබෙන ශිරාවල ඒ කියන්නේ ලේ නහරවල තැන් වල රුධිර කැට ගැසීම දකින්නට ලැබීම. ඉතින් මේ අවසාන කාරණා දෙක අත්‍යවශ්‍යයෙන්ම තිබිය යුතු කාරණා දෙකක් නෙවෙයි. මෙම සින්ඩ්‍රෝමය nephrotic syndrome සොයා ගැනීමට එහෙම නැත්නම් රෝග විනිශ්චයකට ඒවට. දැන් අපි මෙම රෝගී තත්ත්වයට බලපාන හේතු සාධක මොනවද කියලා සාකච්ඡා කරමු. ඒවා තමයි ප්‍රධාන කාණ්ඩ දෙකකට බෙදෙනවා හේතු සාධක nephrotic syndrome සඳහා. ඒවා තමයි එකක් වකුගඩුවේම ප්‍රාථමිකව හටගන්නා විවිධ වකුගඩු ප්‍රදාහ තත්ත්වයක්. ඒකට අපි කියනවා glomerular nephritis කියලා. එහෙම නැත්නම් වෘක්ක ප්‍රදාහය කියලා වෛද්‍ය විද්‍යානුකූලව සඳහන් කරනවා, සාකච්ඡා කරනවා. ඒවට නම් කිහිපයකින් ඔබගේ දැනුවත්භාවය සඳහා උදාහරණ කිහිපයක් සපයන්න. ඒ තමයි minimal change disease. බොහෝ විට කුඩා දරුවන්ගේ ලැබෙන්නේ අපි කෙටියෙන් කියනවා MCD කියලා. ඒ වගේම FSGS කියලා කියනවා focal segmental glomerulonephritis, focal segmental glomerulosclerosis. ඒ වගේම තමයි IgA nephropathy තමත්ම සුලභය දකින්නට ලෝව පුරා දකින්නට ලැබෙන ඒ වෘක්ක ප්‍රදාහ තත්ත්වයක්.
ඊට අමතරව membranous nephropathy එහෙම නැත්නම් membranous nephritis කියන තත්ත්වය ඊටත් අමතරව MPGN membranoproliferative glomerulonephritis කියන තත්ත්වය. මෙම සියලුම තත්ත්වයන් මම කිව්වේ histological එහෙම නැත්නම් අනිවීක්ෂයෙන් බලා රෝග විනිශ්චයකට ආපුවාම එහිදී හඳුනා ගන්න patterns එහෙම නැත්නම් විදි පටක විද්‍යානුකූලව එන රෝග විනිශ්චයන් තමයි මම ඒ primary glomerulonephritis එහෙම නැත්නම් ප්‍රාථමික වකුගඩුවේම හැදෙන රෝගී තත්ත්වයන්ට උදාහරණයන් වශයෙන් ඒ කියන නම් කිහිපය ගෙනහැර පෑවේ. ඊට අමතරව ද්විතීකව වකුගඩුව වෙත බලපාන විවිධ රෝගී තත්ත්වයන් නිසා මෙලෙස ප්‍රෝටීන පිටවෙන නෙෆ්‍රොටික් සින්ඩ්‍රෝම තත්ත්වයක් දකින්නට පුළුවන්. ඒවට උදාහරණ කීපයක් මම කියන්නම්. හොඳම උදාහරණය තමයි දියවැඩියාව. දියවැඩියාවේදී මයික්‍රෝඇල්බියුමින් තත්ත්වය එහෙම ඒ කියන්නේ මුත්‍රා සමුක ඉතා සුළු ප්‍රමාණයකින් ප්‍රෝටීන් පිටවීම වගේම වකුගඩු අකරණීය වකුගඩු නරක් වීම වගේම ඉතා විශාල වශයෙන් ප්‍රෝටීන පිටවීම හෙවත් ඩයබටික් නෙෆ්‍රොපැති නෙෆ්‍රොටික් සින්ඩ්‍රෝමය කියන තත්ත්වය ප්‍රදර්ශනය කරන්නට පුළුවන්. ඉතින් දියවැඩියාව හොඳම උදාහරණයක් නෙෆ්‍රොටික් සින්ඩ්‍රෝමය සඳහා. ඊට අමතරව වෙනත් විවිධ වූ රෝග විශේෂයෙන්ම SLE කියන රෝගය, සිස්ටීමික් ලූපස් එරිතෙමැටෝසිස් කියන රෝගය, ඒ වගේම ඇමිලොයිඩෝසිස් කියන රෝගී තත්ත්වය, ඒ වගේම වෙනත් ශරීරයේ පවතින දීර්ඝකාලීන ප්‍රදාහ තත්ත්වයන්, හන්දිය අමාරු වෙන්න පුළුවන්, ඒසෙත් නැතිනම් ඇට වර්ග පැසවීම අපි කියන ඔස්ටියෝමයලයිටිස් කියන තත්ත්වය වෙන්නට පුළුවන්. ඒ වගේම සමහර අවස්ථාවලදී විවිධ විස බීජ විශේෂයෙන්ම ඉස්සර කාලේ තිබුණා මැලේරියා සමග නෙෆ්‍රොටික් සින්ඩ්‍රෝම තත්ත්වය ඇති වෙනවා. ඒ වගේම සමහර වෛරස් HIV වැනි රෝග තත්ත්වයන්, හෙපටයිටිස් B, හෙපටයිටිස් C වැනි වෛරස් ආසාදන දීර්ඝ කාලයක් අපේ ශරීරයේ තිබීමෙන් අපිට නෙෆ්‍රොටික් සින්ඩ්‍රෝමය වැළඳෙන්නට පුළුවන්. ඒ වගේම සමහර ඖෂධ වර්ග විශේෂයෙන්ම කැප්ටොප්‍රිල්, ඒ වගේම පෙනිසිලමයින් වගේ ඖෂධත්, ඒ වගේම සමහර NSAIDs කාණ්ඩේ වේදනානාශක ඖෂධ නිසා ඔබගේ වකුගඩු වලට බලපාලා නෙෆ්‍රොටික් සින්ඩ්‍රෝමය කියන තත්ත්වය ඇති වෙන්නට පුළුවන්. ඊට අමතරව අපි දැන් පිවිසෙමු මෙම නෙෆ්‍රොටික් සින්ඩ්‍රෝමය තත්ත්වයේ රෝග ලක්ෂණයන්. බාහිරයට ප්‍රකාශය වන විවිධ සලකුණු. ඒවා තමයි මුහුණ අතපය ඉදිමීම, සමහරලාට මේක ඔබගේ ඇස් යට ඉදිමීමක් ලෙස මුලින් පටන් ගන්නට පුළුවන්. ඒ වගේම කකුල් අතපය ඉදිමීම වැනි තත්ත්වයන් දක්වා වර්ධනය වෙන්නට පුළුවන්. ඊට අමතරව රෝග ලක්ෂණ වශයෙන් හතිගතිය ඇති වෙන්නට පුළුවන්. මුලදීම ඇති වෙන්නට පුළුවන්, දකින්නට පුළුවන් තවත් ලක්ෂණයක් තමයි මුත්‍රා සමග පෙන පිටවීම. ඔබට දකින්නට පුළුවන්. විශේෂයෙන්ම උදේ ඔබ පහ කරන මුත්‍රාවල. ඊටත් අමතරව සමහර අවස්ථාවල මුත්‍රා සමග ලේ පිටවීමක් දකින්නට පුළුවන්. ඉතින් මේවා තමයි රෝග ලක්ෂණ. නමුත් සමහර ලාවට ඔබට මද වශයෙන් මෙම රෝගී තත්ත්වයේ තිබෙනවා නම් මුලදී කිසිම රෝග ලක්ෂණයක් පරිබාහිරයට ප්‍රකාශයටපත් නොවෙන්නට පුළුවන්. අප දැන් එමු මෙම රෝගී තත්ත්වය නිසා ඔබට ඇති වෙන්නට පුළුවන් දරුණු සංකූලතා, එහෙම නැත්නම් අතුරු ආබාධ පිළිබඳව. ඒවා තමයි අර මම කලින් කිව්වා වගේ රුධිරයේ කැටි කැසීම විවිධ ස්ථානවල, විශේෂයෙන්ම ශිරාවල ඇති වෙන්නට පුළුවන්. ඔබගේ කකුලේ ශිරාවල, ලේ ගෙනියන ශිරාවල, එසේත් නැත්නම් සමහර අවස්ථාවලදී ඔබගේ පෙනහැලු වල තිබෙන ශිරාවල, එසේත් නැත්නම් වකුගඩුවේම තිබෙන
ශිරාවල ඇතිවන ලේ කැටි ගැසීමට අපි කියනවා ඒකට රීනල් වෙයින් thrombosis කියලා. ඒ අවස්ථාවේදී ඔබට කොන්දේ වේදනාවක්, කොන්දේ එක් පසක වේදනාවක් ඇති වෙන්නට පුළුවන්. ඒ වගේම රුධිරයේ පිටවීමක් තිබෙන්නට පුළුවන් මුත්‍රා සමග. ඉතින් ඒ ලේ කැටි ගැසීමේ සංකූලතාවයට අමතරව ඔබට සමහර අවස්ථාවලදී ඔබගේ පෙනහැළුවල ඒ වගේම උදර කුහරයේ ඒ වගේම හෘදය වටා තරලය වතුර වැනි දියරක් එක්කාසු වීමට පුළුවන්. ඉතින් ඒක නිසාත් ඔබට හති ඇති වෙන්නට පුළුවන්. ඉතින් එසේ තරල පෙනහැළුවල උදර කුහරයේ ඒ වගේම හෘදය වටා එක්කාසු වීම අපි කියනවා effusions කියලා. එවැනි තත්වයන් දකින්නට පුළුවන් ඔබට මේ nephrotic syndrome සංකූලතාවක් හැටියට. ඊටත් අමතරව මේ nephrotic syndrome නිසා ඔබට ඔබගේ වකුගඩු දීර්ඝකාලීනව අකර්මණ්‍ය වී සම්පූර්ණයෙන්ම අකර්මණ්‍ය වී අවසානයේ රුධිර කාන්දු පෙරණය, පරිතාන කාන්දු පෙරණය වැනි දුෂ්කර ප්‍රතිකාර වලට යොමු වෙන්නට පවා පුළුවන්. දැන් අපි සාකච්ඡා කරමු මෙම nephrotic syndrome කෙසේද ඔබ සොයාගන්නේ. එහෙම නැත්නම් වෛද්‍යවරුන් මේ පිළිබඳව කොහොමද නිසි රෝග විනිශ්චයකට එන්නේ කියලා. මුලින්ම UFR පරීක්ෂණය. UFR පරීක්ෂණයේදී මුත්‍රා සමග ඇල්බුමින් ඉතාමත් අධික ලෙස 3+4+ එහෙම නැත්නම් විශාල ප්‍රමාණයක් දකින්නට පුළුවන් සමහර වෙලාවට. ඉතින් ඊට අමතරව ඔබ පැය 24ක මුත්‍රා එකතු වීමක් සිදු කළහොත් අපි කියන 24-hour urine protein excretion කියලා. එහි අගය ග්‍රෑම් 3.5කට වඩා වැඩි වෙන්නට තිබෙන්නට පුළුවන් මෙව nephrotic syndrome තත්ත්වයේදී. ඉතින් ඊට අමතරව ඔබ මෙම රෝගය සොයා ගැනීමට ඒ සින්ඩ්‍රෝමේ තවත් ලක්ෂණයක් තමයි මම මුලින් සඳහන් කළපු මුත්‍රා රුධිරයේ ඇල්බුමින් ප්‍රමාණය අඩු වීම. ඒක නිසා ඔබ සීරම් ප්‍රෝටීන්ස් කියන පරීක්ෂණයක් කර ගැනීමෙන් එහි ඇල්බුමින් වල අගය 3කට වඩා ග්‍රෑම් per ඩෙසිලීටර් 3කට වඩා අඩු වීම තිබෙනවා නම් ඔබට මෙම රෝගී තත්ත්වය විනිශ්චය කරගන්නට පුළුවන් ඔබට තිබෙන්නේ nephrotic syndrome කියලා. ඉතින් අවසාන වශයෙන් මෙම nephrotic syndrome රෝග විනිශ්චයට එන්නේ වකුගඩුවේ සාම්පලයක්. අපි කියනවා renal biopsy test කියලා. ඒ වකුගඩුවේ කුඩා කෑල්ලක් නිර්වින්දනය කරලා ලබාගෙන තමයි මේ නිශ්චිත විනිශ්චයකට සහ ප්‍රතිකාර ක්‍රම කෙලෙසද කරන්න කියන එක සොයා ගන්නට හැකිවන්නේ. ඉතින් අපි කුඩා ළමයින්ගේ වයස අවුරුදු 10ට අඩු ළමයින්ගේ මේව බයොප්සි පරීක්ෂණය කරන්නේ. මොකද එවැනි 10ට අඩු ළමයින්ගේ අපි දන්නවා 90ක් පමණ මේ මිනිමල් චේන්ජ් කියන එහෙම නැත්නම් MCD කියන රෝගී තත්ත්වය තමයි දකින්නට ලැබෙන්නේ. ඉතින් එම නිසා අපි කුඩා ළමින්ගේ මේ බයොප්සි පරීක්ෂණය කරන්නේ නැහැ. වැඩිහිටියන්ගේ තමයි මෙම බයොප්සි පරීක්ෂණය කරලා මෙම කුමන පැටර්න් එකද අර මම කිව්ව MCD එහෙම නැත්නම් FSGS IgA nephropathy එහෙම නැත්නම් membranous membranoproliferative එවැනි තත්ත්වයන් කුමන එකද තිබෙන්නේ කියලා විශේෂයෙන්ම වැඩිහිටියන්ගේ මේම කාරණේ අපි සොයා ගන්නට ඕනේ නිසි ප්‍රතිකාර දෙන්නට. ඉතින් අවසාන පරීක්ෂණ තමයි මේ බයොප්සි පරීක්ෂණ. ඊට අමතරව මෙවැනි nephrotic syndrome සහිත රෝගියෙකුගේ ඒකට හේතු වෙච්ච හේතු සාධක හොයන්න තව සුළු පරීක්ෂණ ගණනාවක් කරනවා. අර මම කිව්ව වෛරස් වර්ග hepatitis B C HIV එවැනි තත්ත්වයන් ඒ වගේම අර SLE කියන රෝගී තත්ත්වය තිබෙනවාද කියන කාරණය හොයලා බලන්නට ANA කියන පරීක්ෂණය සහ ඔබට මෙහිදී කිසියම් සංකූලතා ඇති වෙලා තියෙනවද කියලා බලන්නට X-ray පරීක්ෂණ ඒ වගේම ස්කෑනින් පරීක්ෂණ සිදු කරනවා මෙම් සංකූලතා සහ
ඔබගේ රෝගයට අදාළව කිසියම් තවත් හේතුකාරක හේතු සාධක වලට හෝඩුවාවක් ලබා දෙනවා. ඉතින් හේතු සොයාගෙන සහ අවසානයේ නිශ්චය රෝග විනිශ්චයකින් පස්සේ අපි මේකට ප්‍රතිකාර කරනවා. ප්‍රතිකාර තමයි විශේෂයෙන්ම මේ ඉදිමුම තිබෙනවා නම් ඒකට ඩයුරටික්ස් එහෙම නැත්නම් මුත්‍රාකාරක ඖෂධ ලබා දෙනවා. අපි දන්නවා ෆ්ලූසමයිඩ් වැනි මුත්‍රාකාරක ඖෂධ. ඊට අමතරව අප ඇල්බියුමින් ඔබගේ රුධිරයේ අඩු වෙලා තිබෙනවා නම් ඇල්බියුමින් නික්ෂේපණය කරනවා, පිටින් ලබා දෙනවා එන්නත් වශයෙන්. ඊට අමතරව ඔබගේ කොලෙස්ටරෝල් මට්ටම වැඩි වෙලා තිබෙනවා නම් ස්ටැටින් කාණ්ඩයේ ඖෂධ දෙනවා. ඊට අමතරව අර බයොප්සි පරීක්ෂණයෙන් අනතුරුව ලැබෙන වාර්තාව අනුව කුඩා දරුවන්ගේ හැර අප විසින් ස්ටීරොයිඩ්ස් කාණ්ඩයේ ඖෂධ, ඒ කියන්නේ ප්‍රෙඩ්නිසොලෝන්, මීථයිල්ප්‍රෙඩ්නිසොලෝන් වැනි ඖෂධ වර්ග හෝ එසේත් නැත්නම් වෙනත් ඖෂධ වර්ග මම උදාහරණ කීපයක් කියන්නම්. සයික්ලොස්පෝරින්, ටැක්ට්‍රොලිමස්, MMF, ඒසථායොප්‍රින් වැනි ඖෂධ වර්ග ඔබට කෙටි කාලීනව හෝ සමහර ලාවට දීර්ඝ කාලීනව ඔබට තිබෙන රෝගී තත්ත්වය අනුව ලබා දෙනවා. ඉතින් විශේෂයෙන්ම මිනිමල් චේන්ජ් කියන රෝගී තත්ත්වයදී ඔබගේ එම රෝගය ඉතා හොඳින් මේ ස්ටීරොයිඩ්ස් වලට බොහෝ අයගේ ප්‍රතිචාර දක්වනවා. ඒවා සති කීපයකින් හෝ මාස කීපයකින් නවත්තන්නට පුළුවන්. නමුත් අනිත් රෝග වර්ග වලට තරම දීර්ඝ කාලයක් ඖෂධ භාවිතා කර යුතු වෙනවා. ඉතින් සමහර වෙලාවට මේ ඖෂධ රෝගියාගේ මේ රෝගී තත්ත්වය සුව වුණාම නතර කරනවා. නමුත් ඔබ විමසිලිමත්ව වෛද්‍යවරයාගේ උපදෙස් ඇතිව සිටින්නට ඕනේ. මොකද ඔබට නැවත වරක් මේ රෝගී තත්ත්වය ප්‍රෝටීන් පිටවීම නැවත එන්නට උදා වෙන්නට නැවත මතුවෙන්නට පුළුවන් නිසා. ඉතින් මොකද සමහර අවස්ථාවට ඔබට නොදැනිව සුළු ප්‍රෝටීන් ප්‍රමාණයක් පිටවීමෙන් අවසානයේ වගොඩු නරක් වීම දක්වා මේක දිග්ගැහෙන්නට පුළුවන්. ඒක නිසා ඔබගේ රෝගය හොඳ වුව ඒ ගැන විමසිලිමත්ව සිටින්නට ඕනේ. විශේෂයෙන්ම ඔබගේ මුත්‍රාවල වෙනසක් දකින්නට ලැබෙනවා නම් ඇල්බියුමින් පරීක්ෂාවක් මුත්‍රාවල සිදු කරගන්නට ඕන. ඒ වගේම නිරතුරුවම වෛද්‍ය සායනවලට අඛණ්ඩව වෛද්‍ය උපදෙස් ඇතිව සහභාගී වන්නට ඕන. ඉතින් මේ කරුණු කාරණා තමයි නෙෆ්‍රොටික් සින්ඩ්‍රෝම ගැන ඔබ දැනුවත් විය යුත්තේ. ඔබට ඇති ප්‍රශ්න ගැටලු අප වෙත යොමු කරන්න මේ කමෙන්ට් බොක්ස් එක වෙත යොමු කරන්නට වග බලා ගන්න. අපි ඒවට පිළිතුරු සපයනවා ඔබගේ ජීවිත සුරක්ෂිතතාවය ඇති කිරීමට උදෙසා. ඉතින් අපි ඔබට නිරතුරුවම ඔබගේ සෞඛ්‍ය වෙනුවෙන් සමස්ත ලංකා වකුගඩු රෝගීන්ගේ සංගමය ඔබගේ වකුගඩු සෞඛ්‍ය කාරණා ආමන්ත්‍රණය කිරීමට කැප වී සිටිනවා. බොහොමත්ම ස්තුතියි.